ගයිස් මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ FB page එකක් ලේසියෙන්ම ඔයාගේ ෆෝන් එකේ හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ වෙනකොට බිස්නස් කරන කට්ටිය එහෙම නැත්නම් මොකක් හරි සර්විස් එකක් විකුණන කට්ටියට නැතුම් බැරි දෙයක් තමයි මේ FB page කියන්නේ. මොකද ගොඩක් දෙනෙක් දැන් ඩිජිටල් කැම්පේන් කරන්නේ FB page හරහා. ඒ විතරක් නෙවෙයි ඔයාලට අමතර ආදායමක් වුණත් හොයන්න පුළුවන්. මෙන්න මේ page වෙන කට්ටියට හදලා දීලා සල්ලි අරගෙන ඔයාලට යම්කිසි ගාණක් earn කරන්න උනත් පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක මම කියලා දෙනවා FB page ලේසියෙන්ම හදන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා තාමත් මගේ TikTok channel එක follow කරපු නැත්නම් කෙනෙක් නම් ඒ වගේම මගේ YouTube channel එක subscribe කරපු නැත්නම් කෙනෙක් නම් දැන් subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඉතින් මේ වීඩියෝ සම්බන්ධව මොනවාරි ප්‍රශ්න තියෙනවා පහලින් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. එහෙමනම් අපි යමු වීඩියෝ එකට. ගයිස් ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාගේ ෆෝන් එකේ Facebook app එකට යන්න. ඉතින් මම මෙතනදී මගේ Facebook app එකට යනවා. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕනේ මේ original Facebook app එක ඔයාගේ ෆෝන් එකට ගන්න ඕනේ. ඉතින් අර light app එක එහෙම තියෙනවා නම් ඒක ටිකක් කරදරේ සමහරක් ඔප්ෂන් එකට පේන්නන්නේ නැහැ. ඉතින් ඔයා පාවිච්චි කරනවා නම් මම රෙකමන්ඩ් කරන්නේ මෙන්න මේ Facebook original app එක. ඉතින් මම මෙන්න මේ විදිහට FB එකට යනවා. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන side එකේ ඉරිගැලි තුනක් තියෙනවා. අන්න එතන එකපාරට ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා යට යද්දි මෙන්න මේ විදිහට තියෙනවා page කියලා icon එක. අන්න එතන එකපාරට ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ටික වෙලාවක් load වෙනවා ඔයාගේ ෆෝන් එකේ. හරි ඊට පස්සේ ඔයාලට පේන නැති උඩ තියෙනවා create කියලා අන්න එතන එකපාරට ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට එනවා. ඊට පස්සේ මෙතනදී ඔයා get started කියන එක එකපාරට ටච් කරන්න. හරි දැන් තමයි හොඳම part එක. ඉතින් අපිට page එකට නමක් select කරගන්න ඕනේ. මෙතනදී ඔයා නමක් කලින් decide කරලා තමයි page එක හදන්න ඕනේ. ඉතින් මම මෙතනදී sample page කියලා දාන්නම්. මොකද ඔයාලට කියලා දෙන්න හදන page එකක් නිසා මේක. මම මෙන්න මේ විදිහට sample කියලා ගහන්නම්. ඊට පස්සේ වෙන මේ විදිහට next කරන්න. හරි මෙයාලා කියන page name that හරි මේ නම දෙන්න බෑ කියලා කියනවා. ඉතින් මම පොඩ්ඩක් මේක වෙනස් කරලා දෙන්න. හරි එහෙම දෙන්න බැර මම test 1 කියලා page එකට දාන්න. මෙන්න මේ විදිහට හරි ඒ page එකේ නම ගත්තා. ඊට පස්සේ තමයි category එක අපිට තෝරන්න තියෙන්නේ. ඉතින් page එකේ category එක ඉතින් අපි ගොඩක් වැදගත් page එක category එක ගද්දි ඉතින් ඔයා music band එකක් කරන කෙනෙක් නම් ඔයාට category එක දෙන්න පුළුවන් music band කියලා. ඒ වගේම beauty මොන හරි salon එකක් කියලා හිතමුකෝ අපි salon එකක් කරනවා නම් මෙන්න මේ විදිහට salon කියලා මෙතනදී type කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට beauty salon ඒ වගේම hair salon training salon ඒකට අදාළ category ටික එනවා. ඊට පස්සේ ඔයාගේ page එකට ඔයාගේ business එකට අදාළ category එක මෙතනදී දෙන්න තියෙනවා. ඉතින් මම මෙතනදී digital creator කියලා දෙන්න. ඔයාගේ අදාළ ශ්‍රේෂ්ඨයට අදාළ category එක මෙතනදී search කරලා මෙන්න මෙතන create කියලා දෙන තැන එකපාරට touch කරලා ඉස්සරහට යන්න පුළුවන් ඔයාට. මගේ ඉන්ටර්නෙට් ස්ලෝ නිසා පොඩ්ඩක් ටික වෙලාවක් යනවා මේක load වෙන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට general contacts ඉතින් මේවා ටික add කරගන්න ඕන අපි. මම මොලේ දැන් පටන් ගන්නම්. මෙතන තමයි bio එක. ඒ කියන්නේ අපේ page එකේ තියෙන bio එක page එක ගැන විස්තරයක් එහෙම නැත්නම් ඔයාගේ vision එක වුණත් මෙතන දෙන්න පුළුවන්. ඉතින් මම මෙතනදී පොඩි මෙන්න මේ විදිහට emoji ටිකක් type කරගන්නම්. ඔයාලට කැමති bio එකක් මෙතනදී set කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති එකක් මෙතනදී set කරගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී මෙන්න මේ විදිහට පොඩි text එකක් දාගත්තා. ඉතින් මේක dummy text එකක් කියලා හිතන්න. මම මේක කිසි plan නැතුව මේක හදන්න page එක. මොකද ඔයාලට කියලා දෙන්න ඕන නිසා. ඊට පස්සේ මෙතනදී ඔයාලට පේනවා ඇති contact කියලා තියෙනවා. අන්න එතන ඔයාගේ website එකක් තියෙනවා නම් website එකේ URL copy කරලා මෙතනට දාගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට පේනවා ඔයාගේ email address එක display කරන්න ඕන නම් ඔයාගේ email address එක මෙතනට දාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන phone number කියලා තියෙනවා. ඔයාගේ phone number එකත් මෙතනට add කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට යට යද්දී පේනවා location කියලා තියෙනවා. ඉතින් business එකක් කරන කෙනෙක් නම් ඔයාගේ ව්‍යාපාරයේ තියෙන location එක හොයාගන්න මෙන්න මේ location කියන option එක ඔයාලට ගොඩක් වැදගත් වෙනවා. ඉතින් මෙතනදී ඔයාගේ address එක දීලා ඊට පස්සේ මෙතනදී මෙන්න මේ city එක ඔයාගේ phone එකේ location on කරලා city එක දැනට තියෙන තැන select කරලා දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒක select කරගන්නම ඔයාලට පුළුවන් මෙතන යට තියෙන post code කියලා. ඉතින් ඔයාලට Google එකට ගිහිල්ලා ඔයාගේ ගමන් රාජපුර නම් එහෙම නැත්නම් ඔයාගේ ගම්පහ නම්
උදාහරණයක් විදිහට අනුරාධපුර පෝස්ට් කෝඩ් කියලා කිව්වම වාගේ සැපල් කන්තෝරුවට අදාළ පෝස්ට් කෝඩ් එක නා ඒක දුන්නාම ඔටෝ මෙන්න මේ සිටි එකයි ටවුන් එකයි ඇඩ්‍රස් ඒවා ටික ෆිල් වෙනවා. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් යට ඇදහව කියලා තියෙනවා. ඒ කියන්නේ අපිට මේක වාගේ බිස්නස් එක ඕපන් තියෙන ටයිම් එක එතකොට ටයිම් එක ඒ වගේම දවස් සෙන්සර් ඒ දවහර නම් ඒවා ටික හරියට ඩිසයිඩ් කරලා හදා ගන්න පුළුවන් මෙතනදී. ඉතින් ඔයාලට මම මෙතන පැය 24ක් ඕපන් කියලා දෙන්නම් ඕල් ඩේස් ඕපන් කියලා දෙන්න. හරි ඊට පස්සේ ඔයාලට පේනවා ඇති යට තියෙනවා next කියලා අන්න එතන එකපාරක් ටච් කරන්න. හරි දැන් අපේ page එකේ 50% 60ක් විතර අපි ඉවර කරලා තියෙන. ඊට පස්සේ මෙන්න මේ විදිහට next කරන්න. හරි ඊට පස්සේ ඔයාගේ WhatsApp එක කනෙක්ට් කරගන්න තමයි මෙතනදී තියෙන්නේ. ඉතින් ඔයාගේ මෙතන ඉස්සෙල්ලම කරන්න ඕන country එක select කරලා දෙන්න ඕන ශ්‍රී ලංකාව කියලා. ඊට පස්සේ ඔයාගේ WhatsApp number එක මෙතන දීලා code එක ඔයාගේ phone එකට ගන්න ඕන. ඉතින් මතක ඇතුව ඔයාගේ business WhatsApp එක මේකට connect කරන්න කියලා මම ඔයාලට recommend කරනවා. business WhatsApp එක මේකට connect කරොත් ඔයාට boosting ඒ වගේම promoting වලට එහෙම ගොඩාක් වැදගත් වෙනවා ඔයාගේ audience එක තෝරගන්න. ඉතින් මම මේ සම්බන්ධව promoting වැඩ සම්බන්ධව ඉස්සරහට වීඩියෝ එකක් ගේනවා. ඉතින් ඔයාගේ phone number එක මෙතනදී දීලා get code කියන එක දීලා ඔයාගේ WhatsApp එකට code එකක් ගෙනන්නේ. code එක මෙතන දුන්නා පස්සේ WhatsApp account එක ඔය page එකට link වෙනවා. හරි ඉතින් මම මෙතනදී මම sample page එක හදන නිසා WhatsApp connect කරන්න යන්නේ නැහැ. මම මෙතනදී skip කරනවා. හරි ඊට පස්සේ ඔයාගේ යාළුවාගේ account එකේ ඉන්න යාළුවට මේ යාළුවන්ට මෙන්න මේ page එකේ invite කරන්න පුළුවන්. මෙතන ඔයාලට පේන ඇති invite friend කියලා තියෙනවා. ඉතින් මම මෙතනදී invite කරන්නේ නැහැ. මෙතනදී මම next කරනවා. හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට next කරන්න. හරි මෙන්න මේ විදිහට done දෙන්න. හරි දැන් ඔයාලට කරන්න තියෙන මෙතනදී වාගේ page එකට අදාළ logo එකක් upload කරන්න. ඉතින් මෙන්න මෙතන camera කියන icon එක පාට touch කරලා ඔයාගේ photo එක මෙතනදී මෙන්න මේ විදිහට select කරලා දෙන්න පුළුවන්. ඉතින් මම මෙතනදී select කරන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලගේ page එකට අදාළ cover photo එක මෙතනදී දාගන්න පුළුවන්. ඉතින් ඒකත් මෙතනදී upload කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ page එකේ 80ක් විතර complete. ඉතින් මෙන්න මේ විදිහට තමයි page එකක් හදාගන්න හරියනවා. ඊට පස්සේ ඔයාලට මෙතන about කියන එකට ගියා පස්සේ ඔයා දුන්නු විස්තර ටික මෙතනදී බලා ගන්න පුළුවන්. ඔයාගේ page එකේ ID එක බලා ගන්න පුළුවන්. ඔයාගේ page එකේ ID එක බලා ගන්න පුළුවන්. එතකොට ඒ විස්තර ටික දාලා බලා ගන්න පුළුවන්. හරි ඊළඟ වීඩියෝ සීරීස් එකේ මම ගේන්නම් page එක logo එකක් design කරගන්නේ කොහොමද සරලව. එතකොට page එකේ post කරන්නේ කොහොමද. ඉතින් ඒ සම්බන්ධව දේවල් ටික මම ඊළඟ වීඩියෝ එකේ ගේන්න. ඉතින් මම හිතනවා page එකක් හදාගන්න විදිය ඔයාලට සරලව තේරෙන්නේ නැති කියලා. ඉතින් මේ වීඩියෝ එකේ මොනවද ප්‍රශ්න තියෙනවා පහලින් කමෙන්ට් එකක් දාගන්න අමතක කරන්න එපා. ඉතින් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් කවුරු හරි දැන්ම subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. එහෙමනම් මේ වගේ තවත් වීඩියෝ එකකට බලන්න යමු. සුබ දවසක්.